こんにちは、皆さん。はじめまして。今日は優しい日本語でニュースを勉強しましょう。අද අපි සරල ජපන් භාෂාවෙන් නිවුස් එකක් ගැන ඉගෙන ගමු. අපිට මේ වගේ නිවුස් මයිනිචි ඩේලි කියවන එකෙන්, දිනපතා කියවන එකෙන්, බලන එකෙන් ජපන් භාෂාවේ කංජි ඒ වගේම අක්ෂර නිවැරදි උච්චාරණය කරන්න, ඒ වගේම කියන දේ තේරුම් ගන්න මේ වගේ ගොඩාක් හැකියාවන් ලැබෙනවා. ඒක නිසා අද අපි බලමු මේ නිවුස් එක මොකද්ද කියලා.マイナンバー免許証24日から使うことができるようになった。マイナンバー免許24日から使うことができるようになった。マイナ免許証、මයිනා කියලා කියන්නේ මයි නම්බර් කාඩ් එකට, කාඩ් එක කියන එක කෙටි කරලා. මයිනා මෙන්කියෝෂෝ කියන්නේ උන්තෙන් මෙන්කියෝෂෝ, එහෙම නැත්නම් රියදුරු බලපත්‍රය. එතකොට ඒ දෙකම එකට එකතු කරලා එක කාඩ් එකක් කරන්න යනවා කියන නිවුස් එක තමයි මේ. නිජුයොක්ක කරා 24 වෙනිදා සිට tsukau koto ga dekiru you ni natta. භාවිත කරන්නට පුළුවන්කම ලැබුණා. එතකොට මෙතන තියෙන පොඩි ග්‍රැමර් පොයින්ට් එකක් අපි ඒක තේරුම් ගන්න ඕන. tsukau koto ga dekiru, tsukau koto ga dekiru ඒ කියන්නේ කිසියම් දෙයක් භාවිත කරන්නට නොහැකි වෙලා තිබිලා ඒ දේ කරන්න පුළුවන්කම ලැබෙනවට හැකියාව ලැබෙනවා කියන අර්ථයට අපි කියනවා යෝනි නත්තා, යෝනි නරිමස්තා, යෝනි නරිමස් කියන අර්ථය අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා ඊළඟ වාක්‍යය.マイナ免許証はマイナンバーカードと運転免許証が一緒になっています。ඒ කියන්නේ තේ ඉමස් කියන වෙලාවට ගොඩක් වෙලාවට අපිට කියන්නේ මේ තත්ත්වයක් පවතිනවා කියන අර්ථය. එතකොට මයිනා මෙන්කියෝවා ඒ කියන්නේ මයිනා මෙන්කියෝෂෝ මේ මයි නම්බර් සහ රියදුරු බලපත්‍රය මයි නම්බර් කාඩු ටු මයි නම්බර් කාඩ් එකයි ටෝ කියන්නේ සමග සහ කියන අර්ථය. උන්තෙන් මෙන්කියෝෂෝ ගා ඉශ්ෂොනි. උන්තෙන් මෙන්කියෝෂෝ කියන්නේ රියදුරු බලපත්‍රය. ඉශ්ෂොනි එකට නත්තේ ඉමස්. එකට පත් කරනවා කියන එක, එකට එකතු කරනවා කියන එක. මයි නම්බර් කාඩෝ නි උන්තෙන් මෙන්කියෝෂෝ නෝ බංගෝ නදෝ වෝ ඉරෙතේ tsukurimasu. මයි නම්බර් කාඩෝ කාඩ් එකේ, මයි නම්බර් කාඩ් එකේ රියදුරු බලපත්‍රයේ තියෙන බංගෝ නදෝ අංක ආදී දේවල් ඉරෙතේ tsukurimasu. ඒ කාඩ් එක අලුත් කාඩ් එක ඇතුළට දාලා හදනවා කියන එකයි.マイナ免許証を作るかどうかは使う人が選ぶことができます。ඒගොල්ලෝ ඊට පස්සේ කියනවා මයිනා මෙන්කියෝ ෂෝ මේ කාඩ් එක අලුත් කාඩ් එක tsukuru kadoka wa tsukuru kadoka සාමාන්‍ය kadoka කියන පදයත් එක්ක කොටසත් එක්ක ආවට පස්සේ කිසියම් දෙයක් ද යන්න. ඒ කියන්නේ tsukuru kadoka සාදනවද නැද්ද කියන අර්ථය. Tsukau hito ga භාවිත කරන පුද්ගලයන්. 選ぶことができます。තෝරා ගන්නට පුළුවන්කම තියෙනවා. 今持っている運転免許証を続けて使うこともできます。එතකොට ඒගොල්ලෝ කියනවා今持っているදැනටමත් ඔබ ළඟ තිබෙන, දැනටමත් අපි ළඟ තියාගෙන ඉන්න運転免許証 රියදුරු බලපත්‍රය 続けて දිගටම continuously 使うことも භාවිත කිරීමටත් できます පුළුවන්. 両方を持つこともできます。両方කියලා කියන්නේ දෙකම. සාමාන්‍යයෙන් දෙකක් අපි කියනවා නම්, දෙකක් ගැන ගොඩක් වෙලාවට කියනවා නම් 両方 කියලා අපි කියනවා. දෙකම 持つこともできます。 තියාගන්නත් පුළුවන්කම තිබෙනවා. 警察を警察庁は24日マイナ免許証で使うアプリでうまく動いていないところがあると言いました。මොකක්ද ඒකෙන් කියන්නේ?警察庁කියන්නේ පොලිස් දෙපාර්තමේන්තුව 24 24 වෙනිදාマイナ免許証でමේ අලුත් කාඩ් එක使うアプリでභාවිත කරන යෙදුම එහෙම නැත්නම් ඇප් එක うまく動いてうまく動いていないところがあると言いました。ඒ කියන්නේ නිවැරදිව ඒ ඇප් එක භාවිත කරන්නට නොහැකි වෙන තැන්ද තියෙනවා කියලා පොලිස් දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළා. パソコンで使うアプリがまだ直っていません。パソコンකියලා කියන්නේ පරිගණකයෙන් කම්පියුටර් එකෙන් භාවිත කරන්න පුළුවන් ඇප් එකද තවමත් හදලා නැහැ කියලා තමයි ඒකේ කියන්නේ. තවත් ගොඩක් පාඩම් දැනගන්න ඉගෙන ගන්න අපේ WhatsApp channel එක ෆලෝ කරලා තියාගන්න.